දකිනවනේ. මොකද කරන්නේ? අද වැඩට යනවද නැද්ද? කවුරුත් දාමු. හලෝ හෙලෝ හෙලෝ සර්, මේ අද නිවාඩුවක් ගන්න කියලා සර්. ඔව් ඒ සර් ගම් වතුර සර් ඉන්න බෑ සර්. එන්න මෙතනට වතුර එන්න බෑ සර් කොහොමදත්. වාහනයක් නෙමෙයි බෝට්ටුවකින් එන්න බෑ සර්, බෝට්ටුවකින් එන්න බෑ. ටවුන් එකේ නම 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 කියනවා නම නම. නම මේ නම සර්, නම මේ RPJ. ඔව් සුමනේ. පොඩ්ඩයි ඉන්න, පොඩ්ඩයි ඉන්න, පොඩ්ඩයි ඉන්න. වා තමුසේ ඉස්කෝලේ යන කාලේ හොඳ දස්සය නේ. ඔව් සර්. ඔව් තමුසේ මේ මම CD එක වැදුවා. ඒ දවස්වල ඉතින් මම හොඳ වැඩ නේ සර්. තමුසේ මේ පීනලා එහෙම තියෙනව නේ. හොඳට පීනනවා. ඌ දැන් වුණත් පුළුවන් මීටර 100ක් නෙමෙයි කිලෝමීටරයක් පීනන්න පුළුවන් සර්. ඔව්. ඔව් මේ තියෙන්නේ කම්පදක්කම් මීටර් 100 කිලෝමීටරේ. හැබැයි කිලෝමීටරෙන් පස්සේ පොඩ්ඩක් ගිලෙයි. එනවා නෑ කිලෝමීටරයක් පීනනවා සර්. ඔව්. මේ මොකද බං? පීනලා වරෙන්. පීනලා එන්න පුළුවන් නේ. මෙතන තියෙනවා තෝ ගෝල්ඩ් මෙඩල් ගැහුවා කියලා. පීනලා වැඩට වරෙන් කොහොම හරි. වැඩ ටික කරන්නේ මමද? නෑ වැඩට වරෙන් පොඩ් බූරුවා.